හරි අදනේ දුවේ පුතේ අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ large language models video series එකේ තවත් එක් වීඩියෝ එකක් එක්ක. එතකොට අපි කලින් වීඩියෝස් කිහිපෙහිදී කතා කරා prompting technique සම්බන්ධව. එතකොට අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද අපි knowledge sharing සහ prompting කියන method එක පාවිච්චි කරන්නේ. නැත්නම් අපි මේ method එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ යම්කිසි specific content එකක් එක්ක අපි කොහොමද prompt කරන්නේ කියන එක. ඒතර අපි සාමාන්‍යයෙන් අපි කලින් දැකපු ගොඩක් methodology වලදී අපි කතා කරන zero short prompting වලදී අපි සාමාන්‍ය කතා කරා quad prompting වලදී ඔය කියන හැම method එකකදීම අපි දැකපු කාරණයක් තමයි අපිට අවශ්‍ය knowledge එක එයා ලබා දෙන්නේ යාගේ pre-train වෙච්ච knowledge එක. නැත්නම් අපි දැන් GPT 3.5 turbo model එක කතා කරනවා නම් මේ model එකට අපි යම්කිසි ප්‍රශ්නයක් අහුවට පස්සේ අපිට response එකක් දෙන්නේ එයාව අපි කියන train කරපු knowledge එකත් එක්ක. ඒතර අපි ඒක දන්නවා large language model එකක ප්‍රධාන ලක්ෂණය තමයි මේ large කියන word එකෙන් අපිට කියනවා large number of data. නැත්නම් enormous number of data has been trained. එතකොට ලොකු data ප්‍රමාණයක් train කළා තමයි අපි කියනවා large language models වල base model ඔක්කොම නිර්මාණය වෙලා තියෙන්නේ. ඒතර අපි අර කලින් නුක් කතා කරා වගේම අපි දන්නවා unsupervised technique එක පාවිච්චි කරන්නේ label නොකරපු data network prediction එකක් ආකාරයට තමයි සියලුම base model ඔක්කොම train වෙන්නේ. ඊට අමතරව අපි අපේ යම්කිසි specific task එකක් සඳහා label data set එකක් පාවිච්චි කරලා supervised technique එකකින් fine tune කර ගැනීම සිදු කරන්න පුළුවන්. එතකොට අපි අර specific class එකක් වෙනුවෙන් තමයි අපි නැත්නම් target එකක් වෙනුවෙන් තමයි අපි fine tune කිරීම සිදු කරන්නේ. එතකොට ChatGPT කියන්නේ මේ වගේ instructional driven නැත්නම් අපි අහන ප්‍රශ්නයකට පිළිතුරු දෙන්න පුළුවන් ආකාරයකට train කරපු නැත්නම් fine tune කරපු model එකක් තමයි යාළගේ base model එක උඩ. එතකොට අපි දන්නවා එතකොට අපිට එන ගොඩක් උත්තර යා එන්නේ යාගේ knowledge එකත් එක්ක. දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා GPT 3.5 එකේදී නම් පොඩි knowledge cut එකක් තියෙනවා. එයා 2019 වගේ වෙනකන් තමයි knowledge එක තියෙන්නේ. එතකොට GPT-4 එකේදී නම් එයාගේ latest knowledge එක අපිට බලා ගන්න පුළුවන්. එතකොට අපි මේ වගේ අවස්ථාවලදී දන්නවා අපිට පොඩි knowledge cut එකක් තියෙන නිසා සමහර අවස්ථාවලදී අපි free TI එකේ වැඩ කරද්දී අපිට නැත්නම් free TI එකේ හෝ GPT 3.5 turbo වගේ එකක් පාවිච්චි කරද්දී අපිට තියෙන එක disadvantage එකක් තමයි අපිට latest data එක්ක question and answering වගේ දේවල් produce කරන්න බැරි එක. එතකොට ඒක නිසා අපිට මේ මෙතනදී විසඳුමක් විදිහට අපිට පුළුවන් වෙනවා යම්කිසි ડોකියුමන්ට් එකක් හෝ ඊට අදාළ ඉන්ෆෝමේෂන් ටිකක් එයාට දීලා ඒ ඉන්ෆෝමේෂන් වලින් අපිට උත්තර ලබා ගන්න එක කරන්න පුළුවන්. එතකොට අපි මුලින්ම අදහසක් විදිහට ගන්න හදන්නේ අපි කොහොමද සිම්පල් කන්ටෙක්ස්ට් එකක් දීලා ඒ කන්ටෙක්ස්ට් එක බේස් කරගෙන ප්‍රශ්න අහලා අපි නැත්නම් ප්‍රොම්ප්ට් එකක් අහලා අපි කොහොමද පිළිතුරු ලබා ගන්න කියන එක මේ වගේ මොඩල් එකක් පාවිච්චි කරලා ප්‍රෝග්‍රෑම් එකක් ලියලා Python වලින් ප්‍රෝග්‍රෑම් එකක් ලියලා. ඒතර අපි ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ retrieval augmented generation කියන method එක නැත්නම් RAG pipeline එකක් කොහොමද generate කරගන්නේ කියන එක. එතනදීත් කතා කරන්නේ මෙන්න මේ හා සමාන concept එකක්. ඒ කියන්නේ අපිට specific data එකක් තියෙද්දි නැත්නම් specific knowledge එකක් තියෙද්දි අපි කොහොමද specific knowledge එකකුත් භාවිතා කරලා ඒ knowledge එකත් එක්ක අපිට අදාළ වෙන exact answer එක generate කරගන්නේ කියන එක. ඒතර අපි මෙතනදී target knowledge එකක් එක්ක තමයි අපි පොඩි උදාහරණයක් බලන්න යන්නේ අද මේ වීඩියෝ එකේදී. එතකොට අපි කලින් කතා කරා වගේම අපි මුලින්ම අපේ basic code outline එක ලියාගත්තා. අපි credential file එක call කරලා OpenAI key එක call කරගත්තා. ඊට පස්සේ අපේ client එක නිර්මාණය කරගත්තා. ඊට පස්සේ අපි ලියලා තියෙනවා අපේ ප්‍රධාන complete response method එක. ඒතර ඒකෙදී අපි දන්නවා අපි මෙයාව helpful assistant කෙනෙක් විදිහට තමයි තියාගෙන ඉන්නේ response generate කිරීම සඳහා. ඊට පස්සේ අපි prompt එක pass කරනවා. මෙතනදී මම temperature එක 0.5 විදිහට තියා ගන්නවා. අපි දන්නවා 0.5 creativity එක පොඩ්ඩක් improve කරලා තියෙන්නේ අපි. එතකොට maximum token 500 විතර තමයි දැනට මෙතනදී මම තියලා තියෙන්නේ. ඒ කියන්නේ ආගේ return token count එක 500 තමයි අපි expect කරන්නේ. එතකොට අපි මේ code segments ගැන ඔක්කොම අපි කලින් videos වලදී කතා කරා. මේ වීඩියෝ එක නම් මුලින්ම බලන්නේ කලින් වීඩියෝ සීරීස් එකේ තියෙන වීඩියෝස් ටික බලන්න. එතකොට ඔයාලට හොඳ අදහසක් ගන්න පුළුවන්. කොහොමද OpenAI key එකක් generate කරගන්නේ, ඒක කොහොමද setup කරගන්නේ, ඒක credential YAML file එක අපි කොහොමද save කරගන්නේ, මේ වගේ දේවල් අපි ඔක්කොම කතා කරා කලින් වීඩියෝස් වලදී. එතකොට අපි මුලින්ම බලමු sample example එකක් එක්ක. අපි නිකන් හිතමු prompt එකක් අරගෙන දැන් අපිට ඕන මේ වගේ අවස්ථාවකදී හොයාගන්න අපි හිතමු අපිට ඕන මොනවද courses undergraduate students ලා සඳහා දෙන Oxford University එකෙන් දෙන courses. අපි හිතමු අපිට zero short prompting method එකෙන් දැන් අපි කරන දේ තමයි අපි අහනවා what are the courses offered by Oxford
university අපි හිතමු for undergraduates students for undergraduate students. එතකොට අපි මේ prompt එක නිර්මාණය කරගත්තා. දැන් අපිට තියෙන්නේ zero shot prompting method එක පාවිච්චි කරලා නැත්නම් එයාගේ තියෙන train වෙච්ච knowledge එක භාවිතා කරලා අපි response එකක් ගන්න විදිහ අපි zero shot prompting මේ වීඩියෝ එකේදී මේක කතා කරා. එතකොට මම මෙතනදී model එක print කරගන්න හදන්නේ output එක. එතකොට මට කෙලින්ම call කරන්න පුළුවන් complete response prompt එක pass කිරීමක් තමයි සිදු කරන්නේ. එතකොට අපි මේ අර කලින් වීඩියෝස් වලදී කතා කරපු ක්‍රමවේදය. එතකොට අපිට මෙන්න මේ වගේ answer එකක් බලා ගන්න පුළුවන්. Oxford University offers a wide range of undergraduate courses කියලා අපිට මෙන්න මේ වගේ courses කිහිපයක විස්තර ලබා දීලා තියෙනවා. හැබැයි අපි මෙතනදී තියෙන අපේ question එක තමයි මේ data real time data ද නැත්නම් අපි කියනවා යාවත් කාලීන වුණ updated data ද. අන්න ඒ වගේ අවස්ථාවකදී අපිට සමහර ගැටලු ඇති වෙන්න පුළුවන්. එතකොට අපිට සමහර අවස්ථාවලදී යාළගේ වෙබ්සයිට් එකට ගිහිලා reference කරලා බැලුවත් අපිට සමහර අවස්ථාවලදී ලොකු paragraphs වල තමයි යාළගේ information අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට අන්න ඒ වගේ අවස්ථාවකදී අපි කොහොමද මෙන්න මේ වගේ knowledge inference technique එක පාවිච්චි කරලා අපිට අදාළ respond එක ඒ knowledge එක මත create කරගන්නේ. එහෙනම් අපි මෙතනදී පොඩි ටෙක්නික් එකක් පාවිච්චි කරනවා. මම මෙතනදී කරන්න හදන්නේ knowledge එකක් share කරලා ඒ knowledge එකට අදාළව තමයි අපි prompting එක නිර්මාණය කරගන්න හදන්නේ. එහෙනම් මම context එකක් share කරගන්න යන්නේ. මම මේ context එක ගත්තේ Oxford University එකේ වෙබ්සයිට් එකට අදාළව එයාලගේ තිබිච්ච documentation එකකින්. ඒතර මේකේ තියෙනවා Oxford University එකේ දැනට දෙන courses හා සම්බන්ධව ටිකක් ලොකු විස්තරයක්. එතකොට මම දැන් කරන්න හදන්නේ මෙන්න මේ context එක භාවිතා කරලා තමයි මගේ knowledge එක මම හදාගන්න හදන්නේ. නැත්නම් knowledge එක මුලින්ම feed කරලා ඒ knowledge එක භාවිතා කරලා අපි උත්තර ලබා ගන්න තමයි හදන්නේ. ඕන දැන් මම කියනවා මෙතනදී එහෙනම් පොඩි change එකක්. එහෙනම් මම මෙතනදී prompt එකක් යවන්න හදන්නේ. මම කියනවා what are the courses offered by Oxford. මම මුලින්ම මේ context එක අවබෝධ කරගන්න කියන එක. එතකොට අපිට මුලින්ම අපි මේක cot method එකට යන් chain of thoughts method එකට අපි මුලින්ම යාට step by step කියමු. යා මොනවද කරන්න ඕන? අපි කියමු first understand the context below කියලා අපි දෙමු context එක. එතකොට අපේ context එක වෙන්නේ context කියන එක. ඊට පස්සේ අපි යහමු based on the above context අපි යහමු පළවෙනි ප්‍රශ්නේ. නැත්නම් අපේ question එක අපි කියමු what are the courses offered by the Oxford University for undergraduate students. ඔන්න අපි මෙතනදී මොකද්ද කරේ? දැන් knowledge එකක් share කරන්න පටන් ගත්තා. එතකොට අපි අර කලින් කරේ මොකද්ද? zero shot prompting එකක්. එයාගේ තිබෙච්ච knowledge එකෙන් අපිට කියනවා උත්තර ටික දෙන්න කියලා. හැබැයි දැන් අපි context එකක් දීලා එයාට knowledge එකක් දීලා එයාට ඒක reason කරලා understand කරලා අපි කියනවා based on the above context අපේ question එක what are the courses offered by Oxford University for undergraduate student. context එක බලලා අපිට අපි කියනවා අපිට දෙන්න කියලා උත්තරයක්. එහෙනම් අපි prompt එක run කරගත්තා. ඊට පස්සේ අපි අපේ course මේක run කරගමු. එතකොට අපිට මෙන්න මේ වගේ උත්තරයක් කියනවා Oxford University offers a wide range of various academic interests for aspiration of its students කියලා මෙන්න මෙහෙම අපිට courses වල විස්තරයක් දීලා තියෙනවා. courses වල විස්තරයක් අපිට මෙන්න මේ වගේ දීලා තියෙනවා. ඒතර මේක දීලා තියෙන context එකට අනුරූපව අපි අතර පොඩ්ඩක් මේක edit කරලා කියමු what are the courses offered by Oxford University for science. අපි යහමු science undergraduate students. අපි කියමු මේක give in point forms. අපි කියමු මේක point form එකට දෙන්න කියලා. give it the point format. එතකොට මම මේ prompt එක update කරගත්තා. මේකට කියනවා prompt augmentation කරනවා කියලා. අපි prompt එක ටික අපි update කරගන්න අපේ specific task එක සඳහා. දැන් මට මෙතනදී ඕනේ science undergraduate student කෙනෙක්ගේට ඕන courses මොනවද කියලා දැනගන්න. එතකොට අපිට මෙන්න මේ වගේ පෙන්නනවා. අපිට කියනවා biochemistry, biology, chemistry, physics කියන subjects නැත්නම් degree programs undergraduate students ලට offer කරනවා කියන එක. මේ context එකත් එක්ක තමයි අපිට මේ පිළිතුරු ටික දෙන්නේ. ඒතර අපි යහමු තව එකක් මෙහෙම. අපි යහමු what are the courses offered for the Oxford University for
මේ කන්ටෙක්ස්ට් එකේ තියෙනවා ප්‍රොෆෙෂනල් පාත්වේ කට්ටියට. අපි හමු ප්‍රොෆෙෂනල් පාත්වේ. What are the courses offered by Oxford University for professional pathways given point form? එතකොට අපි මෙතනදී prompt එක පොඩ්ඩක් අප්ඩේට් කරගෙන දැන් අපි බලනවා මෙන්න මේ context එක අනුව. එතකොට මෙතනදී කියන medicine, law, economics and managements වගේ දේවල් professional pathway එකක් අරමුණු කරගෙන කරන අයට තියෙනවා කියන එක අපිට දීලා තියෙනවා. ඒතර මෙන්න මේ වගේ ආකාරයට අපිට knowledge base එකක් identify කරලා නැත්නම් knowledge base එකක් තියලා knowledge base එක දාලා inference කරගැනීමේ හැකියාව පවතිනවා. මේක අපි බහුලව භාවිතා කරන ටෙක්නික් එකක් large language models වලදී. අපි මෙන්න මේ ක්‍රමවේදය තමයි ඉදිරියට RAG pipeline සඳහා develop කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ අපිට දෙන්න අවශ්‍ය context එකක්. අපි context එකක් දීලා ඒ context එකට අදාළව question and answering වගේ දේවල් අපි නිර්මාණය කරගන්නේ කොහොමද කියලා බලන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මේ වීඩියෝ එකේදී අපි කතා කරේ අපි කොහොමද external knowledge එකක් share කරලා ඊට අදාළව ඒතර prompting එකක් භාවිතා කරන්න. එතකොට මේ ඇවිල්ලා justම simple ක්‍රමවේදයක්. හැබැයි අපිට මෙතනදී භාවිතා කරන්න පුළුවන් ගොඩක් ක්‍රමවේද තියෙනවා. අපිට මෙතනදී file reading approach එකකට යන්න පුළුවන්. ඒ කියන්නේ අපිට file එකක් read කළා ඒකේ තියෙන context එක අපිට pass කරන්න පුළුවන්. නැත්නම් අපිට web scraping වගේ method එකක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපිට resource bank එකක් access කරන්න පුළුවන්. ඔය වගේ concepts ගොඩක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අදාළ knowledge share කරන්න පුළුවන් වෙනවා. එතකොට අපි ඉදිරියේදී මෙන්න මේ ක්‍රමවේද ගැන කතා කරනවා. RAG pipeline එක කතා කරගෙන යද්දී කොහොමද අපි web scrape කරලා data ලබා ගන්නේ, file read කරලා කොහොමද data ලබා ගන්නේ වගේ දේවල් අපි ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. දැනට මට මෙතනදී වට idea එකක් දෙන්න ඕන උනේ අපි සාමාන්‍යයෙන් කරන few shot prompting නැත්නම් cut prompting නැත්නම් අපි කතා කරපු prompt chaining කියන ඔය හැම method එකටම අපිට knowledge එකක් externally share කරගැනීමේ හැකියාව පවතිනවා. ඒ context එක මත අපිට පිළිතුරු නිර්මාණය කරගැනීමේ හැකියාව පවතිනවා. එයාගේ train වෙච්ච knowledge එකෙන් පමණක් නෙමෙයි අපිටත් additionally resources දීලා ඊට අදාළව පිළිතුරු ලබා ගැනීමේ හැකියාව පවතිනවා. එතකොට මෙන්න මේ වීඩියෝ එකේදී කතා කරන බලාපොරොත්තුනේ ඔන්න ඔය කියන වැදගත් කරුණු කිහිපය. එතකොට අපි ඉදිරියේදී මේ වගේ තවත් වැදගත් කරුණු ගොඩක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. large language models වලට අදාළව අපි කොහොමද prompt එකක් ලියන්නේ, prompt එක දාලා response ලබා ගන්න කොහොමද, ඊට අමතරව අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී prompt tuning වගේ දේවල් කරන්න කොහොමද, RAG pipeline එක නිර්මාණය කරගන්න කොහොමද, fine tuning වගේ processes වලට අපි යන්නේ කොහොමද කියන එක. එහෙනම් අපි අදට සමුගන්නවා ඔබෙන්. අපි ඉදිරි වීඩියෝස් වලදී තවත් මේ වගේ වැදගත් කොටස් එක්ක හමු වෙමු.